අයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ICT ෆයිල් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවා හැමෝම. අද මම ඔයාලට අරන් ආවේ මේ වීඩියෝ එකට කලින් මම ගෙනාවා Microsoft Word වල table group එක ගැන වීඩියෝ එකක්. ඉතින් ඒ වීඩියෝ එකේ තවත් කොටසක් තමයි මම අද මේ අරන් ආවේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ ඔයාලට table එකක් හදලා ඒකට දත්ත ටික ඇතුළත් කරගන්න විදිහ table tool එක ගැන basic ටික කියලා දුන්නා. ඉතින් අද කියලා දෙන්න table එකේ design එක ඔයාලට ඕන විදිහට හදාගන්න විදිහ ගැන. ඉතින් ඔයාලා හදාගන්න table එකේ එක cell එකක් මෙහෙම select කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින් table tool කියලා අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ යටතේ design and layout කියලා කොටස් දෙකක් තව ටැබ් දෙකක් තියෙනවා. ඉතින් මම අද මේ design කියන ටැබ් එකේ ගැන තමයි කියලා දෙන්නේ. ඉතින් මෙතන තියෙනවා table style options, table styles, borders කියලා group තුනක්. ඉතින් ඒකෙන් අද මම table style option සහ table style කියන කොටස් group දෙක use කරලා කොහොමද ඔයාලා හදාගෙන තියෙන table එකක design එක ඔයාලට ඕන විදිහට ලස්සනට හදාගන්න කියලා දෙනවා. ඉතින් අපි මුලින්ම මෙන්න මෙතන table style කියන එකෙන් මේ table එකට ඔයා කැමති style එකක් දාගමු. ඉතින් මෙන්න මෙතන arrows වලින් ඔයාලට මෙතන තියෙන design ටික බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන drop down එක click කරාම ඔයාලට මෙතන තියෙන මුළු ඔක්කොම designs ටික බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලා කැමති ඔයාලා මෙතන එකින් එක mouse එක තියෙනකොට ඔයාලට මෙතන live preview එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ design එක තෝරගන්නවා. මේක select කරාම දැක්කද මේ chart එකට ඒ style එක add වෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු table styles options කියන කොටස ගැන. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන check box 6ක් තියෙනවා. ඉතින් මේ 6න් 3ක් select වෙලා තියෙනවා දැනටම. ඉතින් පළවෙනි එක තමයි header row. ඉතින් මේක දැනට select වෙලා තියෙන්නේ. ඉතින් ඒක අයින් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මම ඒක අයින් කරනවා. දැක්ක නේද? මේ පළවෙනි row එකට add වෙලා තිබුණු shading එක එකෙන් අයින් වුණා ඒ ටික එක අයින් කරාට පස්සේ. ඉතින් ඒ කියන්නේ ඔයාලගේ table එකේ පළවෙනි row එකට shading එකක් add වෙන එක තමයි මෙන්න මෙතන header row කියන option එකෙන් මෙන්න ඊට අපව create කරගමු. ඊළඟට total row. ඉතින් ඒක තමයි නේද අපි දාලා බලමු මොකක්ද වෙන්නේ කියලා. දැක්ක නේද මේ යටම තිබ්බ තියෙන row එකේ තිබ්බ shading එක අයින් වුණා. තියෙන මේ මෙතන numbers ටික මේ frog කියන වචනේ මෙතන මුදල් ප්‍රමාණය මේ ඔක්කොම ටික bold වෙලා පෙන්නනවා අපිට. ඉතින් ඔයාලට මේක use කරන්න පුළුවන්. ඔයාලම හදන මොකක් හරි chart එක යටටම total එක ගන්නවා නම් අපිට මෙන්න මේ total row කියන එක add කරගන්න පුළුවන්. ඊළඟට banded rows. ඉතින් මේ option එක දැනට select වෙලා තියෙනවා. ඉතින් අපි බලමු ඒක අයින් කරලා මොකද වෙන්නේ කියලා. දැක්ක නේද මේ එක row එකක් මෙතන shading එකක් තිබුණා. ඒ shading එක අයින් වුණා අපි මේ tick එක අයින් කරාම. එතකොට මේකෙන් එන්නේ මේ අපේ chart එකේ එක row එකකට shading එකක් add වෙන එක තමයි වෙන්නේ. හරි ආයෙත් අපි add කරගත්තා. ඊළඟට first column කියන option එක තියෙනවා. ඉතින් ඒකත් දැනට select වෙලා තියෙනවා. අපි ඒක අයින් කරලා බලමු. මොකක්ද උනේ? මෙන්න මෙතන මේ තියෙන date ටික bold වෙලා තමයි තිබුණේ. ඉතින් ඒ bold color එක අයින් වුණේ තමයි ඒ ටික එක අයින් කරාම උනේ. ඒ කියන්නේ ඔයාලට මේ පළවෙනි column එක හඳුනා ගන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේක first column කියන option එක තියෙන්නේ. හරි ආයෙ අපි add කරගත්තා. ඊළඟට මෙතන last column. ඉතින් අපි ඒක apply කරලා බලමු. දැක්ක නේද මෙන්න මේ අන්තිමට තියෙන prices ටික bold color එකට ආවා. හරි. ඊළඟට banded column
columns. ඉතින් මේ banded columns, banded rows වගේමයි මේ මෙතන banded rows වල එක row එකක් කර row එකක් shading එක add වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මෙතන banded columns add කියන option එක add කළාම column එකක් කර column එකක් shading එක add වෙනවා. දැක්ක නේද? හරි. ඉතින් මේ ටික තමයි මේ table styles option සහ table styles කියන ටික ගැන කතා කරන්න තියෙන්නේ. මම ඊළඟ දවසේ මේ borders ගැන සහ තවත් කොටසක් ගැන ඔයාලට වීඩියෝ එකක් කරන්න එන්නම්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, comment කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එකත් on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.